අයිබෝන් ඔයාලා හැම දෙනාටම welcome back to my channel. So today I would like to share with you how to create this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් ඔයාලගේ අතින්ම මේ ලස්සන ගවම මහල හැඩ බලන්න. ඉතින් ඔයාලට මම කියලා දීලා තියෙනවා semi fitted dress වලට හෝ ගවුම් වලට පාවිච්චි කළ යුතු බ්ලොක් එකක්. ඉතින් මේ විදිහට ඒ පතුරම ආධාරයෙන් තමයි අද මම මේ ලස්සන ගවම නිර්මාණය කරගන්නේ. ඉතින් මෙතෙන්ට අපිට අවශ්‍ය වෙන්නේ අපේ ඉන දක්වා උස විතරයි. අපේ ඉදිරිපස ඉන උස පිටිපසට වඩා අඟලකින් වැඩි වෙලා තියෙනවා. අපි අංශ 18ක් මේ ගවම සඳහා පාවිච්චි කරන නිසා. දැන් මේ විදිහට මම ඉරක් ඇඳ ගන්නවා. මේ ඉරේ සිට ඔයාලා අඟල් දෙකක් පහළට ලකුණු කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට ඇල රේඛාවක් ඇඳ ගන්න. දැන් ඔයාලට පුළුවන් නැවත අඟල් 2 සිට 2.5ක් මේ විදිහට ලකුණු කරලා තියාගන්න. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා ඉදිරිපස කර ගැඹුරු කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන් අඟල් 6ක් 7ක් 8ක්. ඉතින් මම මේ විදිහට අඟල් 8ක ප්‍රමාණයක් ගන්නවා මේ ගවුම සඳහා. ඊට පස්සේ මම අඟල් භාගයක් තියාගන්න ඕලා වෙන්න මතක තියාගන්න. මම ඊට කලිනුත් ඔයාලට කෝට් කලරේ සහිත බ්ලවුස් එකක් කියලා දීලා තියෙනවා. එතනදී මම මෙහුම් වාසි සහිත තමයි කියලා දීලා තියෙන්නේ. එතකොට ඒ වීඩියෝ එකේ ඔයාලට මේක මහ ගන්න හැටිත් කියලා දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක කපන හැටි ඉගෙනගෙන ඒ වීඩියෝ එකත් බලන්න කොහොමද මේක පාසුවෙන් මහ ගන්න කියලා. ඉතින් මෙතන මේ බොක් එකේ ඒ වගේම මම කලින් කියලා දුන්නු ෂර්ට් බ්ලවුස් එකේ අතර වෙනස තමයි එතනදී මම මෙහුම් වාසි ඒ වගේම බුර්ලට ඔක්කොම එකට එකතු කරලා තියෙනවා. ඉතින් මෙතනදී මම එහෙම කරලා නැහැ. බුර්ලට විතරයි එකතු කරලා තියෙන්නේ. මෙහුම් වාසි වලට මම එකතු කරගෙන නැහැ. ඉතින් මේ විදිහට මම වට කපා ගන්නවා. ඉතින් මේ වගේ කොටස් දෙකක් ඔයාලට අවශ්‍ය වෙනවා. දැන් අපි බලමු පිටිපස්ස කොටස නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒකත් හරිම ලේසි. සෙබි පිටට් වලට හදාගත්තු බ්ලොක් එක අරගෙන මේ විදිහට ඔයාලට මේක රෙද්ද මතම තියලා නිර්මාණය කරගන්න පුළුවන්. ඇත්තටම මේ මූලික පතුරම තියෙනවා නම් සෙමි පිටට් වලට රෙද්ද මතම තියලා එකපාර මෙහුම් වාසිය යොදාගෙන ඇඳ ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මෙතනදී ඔයාලා රෙදි පාවිච්චි කරලා නෙමෙයි කියලා දෙන්නේ. ඒ නිසා තමයි මෙතන මම කොලයක් ආධාරයෙන් කරන නිසා මේ විදිහට තනි පළුවට තමයි හැම දෙයක්ම නිර්මාණය කරන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පිටුපස ඩාටේ මහ ගන්නත් පුළුවන් නොමහින්නත් පුළුවන්. මොකද මේකට බෙල්ට් එකකුත් තියෙනවානේ. ඒ නිසා ඔයාලට මේ ඩාට් දීලා මහන්න නැතුව තියාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට කැමති විදිහට මේක වෙනස්කම් ඇති කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පිටුපස්ස වටත් මම කපා ගන්නවා. ඉතින් මතක තියාගන්න රෙද්ද මත තියලා කපා ගන්නකොට ඔයාලා පිටුපස්ස කොටස මේ විදිහට නැම්මට තමයි තියාගන්න ඕනේ. දැන් අපිට අවශ්‍ය වෙනවා පේසින් කොටස හදාගන්න, ඒ වගේම කොලර් එක හදාගන්න. ඒ වගේම සායි කොටස හදාගන්නත් අවශ්‍ය වෙනවා. ඉතින් සායි කොටස නිර්මාණය කරනකොට පිටුපස්ස සඳහා අනිවාර්යයෙන්ම නැම්මට ගන්න ඕනේ. ඒ වගේම ඉදිරිපස්ස සඳහාත් මේ පැටර්න් එක සඳහා ඔයාලට නැම්මට තමයි ගන්න තියෙන්නේ. මොකද මේ බටන්ස් දාන මේ ඉහළ කොටසට විතරයි අපි නිර්මාණය කරන්නේ බටන්ස් දාන්න. ඉතින් මේ විදිහට අවශ්‍ය කරන සායි උස ලකුණු කරන්න. කෙලින්ම ලකුණු කරලා ඊට පස්සේ ඔයාලා තීරණය කරන්න මේ A-line හැඩය කොච්චර දෙනවද කියලා. ඉතින් ඔයාලට රෙදි තියෙන පිළිවෙලට ඒක අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී A-line හැඩය දෙනවා අඟල් 5ක්. ඉතින් ඔයාලගේ ගවුම ඔයාලා ගොඩක් දිගට නිර්මාණය කරනවා නම් ඔයාලට A-line හැඩය වැඩිපුර දීලා මේ ගවුම තවත් ලස්සන කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේක හරියටම ඉනේ සිට පසුමැද දක්වා මේ වාටිය දක්වා තියෙන උස අංශිනුත් මැනලා ලස්සනට හැඩ කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පිටුපස කොටස නිර්මාණය කරනකොට
ඉන කොටසින් වෙන් නොකර සම්පූර්ණ කොටස උනත් එකවර නිර්මාණය කරගන්න පුළුවන්. ඒ කියන්නේ පිටුපස ඉන කොටසයි සාය කොටසයි එකවර රෙද්ද මත තියලා කපා ගන්නත් පුළුවන් දෙකම එකට. ඉතින් මම මෙතන මූට්ටුවක් එක එන්න තමයි වෙන වෙනම කපලා තියෙන්නේ. එතකොට ඔයාලා එකටම උනත් කපා ගන්න පුළුවන්. ඒක අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට මම මේ කොටසම නිර්මාණය කරගන්නවා ඉදිරිපස සඳහා. ඉතින් ඔයාලා ඉදිරිපසට ගන්නකොටත් ඔන් ෆෝල්ඩ් විදිහට ගන්න. ඉතින් ආය අමුතුවෙන් අපිට කපන්න ඕනේ නැහැ. මේ සායි කොටසෙත් ඉන ඩාට් එක මම මහන්නේ විශේෂයෙන් ඉදිරිපසට. ඉතින් මේ විදිහට මම ඉදිරිපස ඉන ඩාටයත් පිටුපස ඉන ඩාට්ය ඔයාලට කැමති නම් මහන්න පුළුවන්. ඒ වගේම මම මේ විදිහට කතිර මාක් කරන්නේ ඉන ඩාට් එක මහන්න එපා කියන එක. ඉතින් ඔයාලා මේ විදිහට මේ පතුරම කපාගෙන රෙද්ද මත තියලා ලේසියෙන්ම මේකට මෙහුම් වාසි තියලා කපා ගන්න පුළුවන්. ඉතින් ඊටාම අඩු කාලෙකදී ලස්සනට නිමා කරගන්න පුළුවන් මේ ගාම ඔයාලත් මහලා බලන්න. දැන් අපිට තියෙන්නේ මේකට කොලර් එකක් හදාගන්න. ඉතින් ෂර්ට් කොලර් එකක් තමයි. ඉතින් ෂර්ට් කොලර් හදාගන්න ක්‍රම ඕන තරම් තියෙනවා. ඉතින් ඔයාලා මෙතන මුලින්ම තීරණය කරන්න ඕනේ මේ කොලර් එක අල්ලන්නේ කොතන ඉඳන්ද කියලා. ඉතින් අපි මේ විදිහට අපිට තියෙන මේ ඉදිරිපස තිබුණේ ප්‍රමාණය හරි මැද්දට බෙදලා එකකින් භාගයක් අතෑරලා ඔයාලට පුළුවන් පිටුපස කරත් ඒ වගේම ඉදිරිපසේ ඒ ඉතුරු වෙන කොටසත් අතර හරියටම මැනලා මේ විදිහට රේඛාවක් ඇඳ ගන්න. ඊට පස්සේ අපි කොලර් එකේ උසට ඔයාලට මෙහුම් වාසිත් එක්ක කපනවා නම් අඟල් 3මාරක් ගන්න. මෙහුම් වාසි නැතුව කරනවා නම් මේ විදිහට ඔයාලා අඟල් 2මාරක් හෝ 2.4න් 3ක් ගත්තත් කමක් නැහැ. මෙහුම් වාසි නැතුව කරනවා නම්. ඉතින් මේ විදිහට අපි ගණනය කරගත්ත කරේ දිග ලකුණු කරලා නැවතත් මේ විදිහට මම අඟල් භාගයක් දෙපැත්තට ලකුණු කරනවා. මේ හැඩයත් ඔයාලට කැමති විදිහට දිග කොට කරගන්න පුළුවන්. නැවත අඟල් භාගයක් මම මේ විදිහට පැත්තෙන් ලකුණු කරනවා. ඉතින් හරිම ලේසියෙන් මේ කොලර් එක හදා ගන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ ෆේසින් කොටස කපා ගන්න. ඉතින් ෆේසින් කොටස නිර්මාණය කරනකොට ඔයාලා මතක තියාගන්න ඕනේ මෙන්න මෙතන ඉඳලා අඟල් 1.5 සිට අඟල් 2ක් පමණ ලකුණු කරලා පොඩක් කර්ව් හැඩයට ලකුණු කරගන්න. මේ පහළ ඉන කොටසෙන් අඟල් 1.5ක් තිබුණත් හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට රෙදි කොටසෙනුත් ඒ වගේම පේපර් ස්ට්‍රිප් වලිනුත් මේ ෆේසින් කොටස කපාගෙන ඕලොක් කරගන්න පුළුවන්, වටමහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මහන වීඩියෝ එක බලන්න. මගේ channel එකේ මම දාලා තියෙනවා. ඒ link එක මම description box එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේක මහන හැටි ඉගෙන ගන්න. ඉතින් අමතක කරන්න එපා. මම මේ පතරම ඔයාලට කියලා දීලා තියෙන්නේ මෙහුම් වාසි බුරුල ඔක්කොම එකට. ඉතින් ඒ නිසා මෙතනදී මම කියලා දීලා තියෙන්නේ මෙහුම් වාසි ඇර ඔයාලට බුරුල විතරක් එකතු කරලා. ඉතින් ඔයාලා මේ විදිහට ෆේසින් කොටසත් කපාගෙන රෙදි වලිනුත් මේ වගේ කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා. පේපර් ස්ටිං වලිනුත් දෙකක් අවශ්‍ය වෙනවා. ඉතින් මුලින්ම උරහිස් දෙක මහ ගන්න ඕනේ. ඊට පස්සේ මේ ෆේසින් කොටස් තියලා ඔයාලා රෙද්ද මත තියලා අලව ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මම මහන වීඩියෝ එකේදී කියලා දෙන විදිහට මේ ගවුම මහ ගන්න. මම එතනදී මහන්නේ බ්ලවුස් එකක්. ඉතින් හරිම ලේසි. මෙතනදී ඔයාලා කරන්න ඕනේ මම කලින් කිව්වා වගේ උරහිස් දෙක මහලා මේ ෆේසින් කොටස් අල්ලලා ඊට පස්සේ කොලර් එක අල්ල ගන්න. හරිම ලේසි. මම කලින් කිව්වා වගේ උරහිස් අල්ලන්න නැතුව මේක කරන්න බෑ. ඉතින් උරහිස් අල්ලලා ඔයාලා ඊට පස්සේ තමයි කොලර් එක හදා ගන්න ඕනේ. කොලර් එක හදා ගන්නකොටත් ඔයාලට පේපර් ස්ටික් කෑල්ලක් දැම්මොත් මේ කොලර් එක ලස්සන නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා මගේ වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම තවමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයාලගේ වටිනා comments එකත් පහලින් දාන්න අමතක කරන්න එපා. ඉතින් හැමෝම නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.